මොබයිල් එකෙන් ඕපන් කරපු කෙනෙක්ට මේ විදිහට අපේ channel එක පෙන්නනවා. එතනින් ඔයාලට මෙතන description එකට යන්න පුළුවන් channel එකේ. channel description එකට ගියාට පස්සේ අපිට අපේ Telegram channel එකේ link එක පෙන්නනවා. මෙන්න මෙතනින් welcome කියන තැනට එහා පැත්තෙන් more කියලා තියෙනවා. මෙන්න මේ more කියන එක ක්ලික් කරාට පස්සේ අපේ channel එකේ Telegram channel public channel එකේ link එක පෙන්නනවා වලට මෙතනින් ක්ලික් කරලා admin කෙනෙක්ව contact කරගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන්නේ අපේ PC එකකින් ඔයාලා බලනවා නම් අපේ channel එක වෙන තැන එතන මෙන්න මේ welcome කියන තැනට එහා පැත්තෙන් more කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට අපේ Telegram channel link එක පෙන්නනවා. එතනින් ඔයාලට අපේ Telegram channel එකට සම්බන්ධ වෙලා admin කෙනෙක්ව contact කරගන්න පුළුවන්. හරි. ඒ ටික තමයි කියන්න තියෙන්නේ. next video එකෙන් හම්බෙමු guys. See you. හරි.